ආයුබෝවන් චෙප්සෝස් YouTube නාලිකාවට අදත් ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා. ඔබත් මෙම channel එක subscribe කර නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe button එකට ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එහි ඇති all button එකද press කරන්න. එවිට අපි ගෙනෙන වීඩියෝ සියල්ල ඔබට නැරඹිය හැකි වේ. අද අපි ඔබට ඉදිරිපත් කරන්නේ 4 දිනකට පමණ සෑහෙන කුඩා ප්‍රමාණයේ වටලප්පමක් අමුද්‍රව්‍ය දෙකෙන් පහසුවෙන් නිවසේදී පිළියෙල කරගන්නේ කොහොමද කියලා. අපි මේ සඳහා යොදාගන්නේ අමුද්‍රව්‍ය දෙකක් පමණයි. මෙම අමුද්‍රව්‍ය දෙකෙන් පහසුවෙන් පිළියෙල කරගත හැකිය. අපි බලමු මේ අමුද්‍රව්‍ය මොනවද කියලා. බිත්තර 3ක් සහ හකුරු ග්‍රෑම් 150ක්. මම මේ සඳහා යොදාගත්තේ සීනි හකුරු. මුලින්ම අපි හකුරු ටික ග්‍රේප් කරගමු. මේ ආකාරයෙන් පීයකින් සූරා ගන්න. අපි මේ භාජනයකට දමා ගමු. දැන් අපි හකුරු ටික උණු කරගමු. ඒ සඳහාම කුඩා ප්‍රමාණයේ භාජනයක් යොදා ගන්නවා. හකුරු ටික දැන් එයට එක් කරගන්න. මේ සඳහා වතුර මේස හැඳි 3ක් පමණ යොදා ගන්න. දැන් අපි එහි කැට දියවනසේ හොඳින් මිශ්‍ර කරමින් උණු කරගන්න. මේ ගොඩාක් වෙලා උණු කරගන්නේ නැත. වැඩි වේලාවක් උණු කරගත් විට නිවුණු පස කැට ගැසීමට ඉඩ තිබේ. එම නිසා පෙන දමන තෙක් පමණක් උණු කරගන්න. ඉන්පසු ලිපෙන් ඉවත් කරගන්න. දැන් අපි පැන ටික නිවෙන්නට හැර බිත්තර ටික බීට් කරගමු. මේ බීට් කිරීමේදී වැඩි වේලාවක් බීට් කරන්නේ නැත. කහ මදය සහ සුදු මදය මිශ්‍ර වන තෙක් පමණක් බීට් කරගන්න. දැන් අපි හොඳින් නිවාගත් පැණි ටික බිත්තර මිශ්‍රණයට එක් කරගමු. දැන් ඒ හොඳින් කලවම් කරගන්න. හොඳින් කළු පාට වන තෙක් හොඳින් මිශ්‍ර කරගන්න. මේ ආකාරයෙන් හොඳින් මිශ්‍ර කරගන්න. දැන් අපි පිළියෙල කරගත් මිශ්‍රණය හුමාලියේ තම්බා ගත යුතුය. ඒ සඳහා භාජනයක් මේ ආකාරයෙන් ලිප මත තබා
කූලිං ස්ටෑන්ඩ් එකක් ඒ මත තබා ඒට වතුර එක් කරගන්න. දැන් ටික වේලාවක් වතුර ටික රත් වෙන්නට හැරෙන්න. මේ ආකාරයේ භාජනයක් ගෙන එහි තෙල් ස්වල්පයක් ආලේප කරගන්න. ඉන්පසු මිශ්‍රණය එයට එක් කරගන්න. මේ සඳහා ඔබට ඇලුමිනියම්, ස්ටීල්, පෝසිලේන් වැනි භාජන යොදාගත හැකිය. දැන් අපි වතුර ටික රත් වූ පසු ඒ මත මෙම භාජනය තබමු. ඉන්පසු මෙම කුඩා භාජනය ආවරණය කරන්න ඇතුළට ජලය නොයනසේ. දැන් අපි ලොකු භාජනයද මේ ආකාරයෙන් වසමු. එවිට එය හුමාලෙන් හොඳින් තැම්බේ. මේ ආකාරයෙන් පැය භාගයක් පමණ වසා තබන්න. ගින්දර මධ්‍ය ප්‍රමාණයෙන් තබා ගන්න. පැය භාගයකින් අපි මෝඩි ඉවත් කර බලමු. ඇතුළත භාජනය පීනද මේ ආකාරයෙන් ඉවත් කරගන්න. බලන්න ඒ හොඳින් තැම්බී ඇත. දැන් අපි ඒ තැම්බී ඇද්දැයි මේ ආකාරයෙන් පරීක්ෂා කර බලමු. මිශ්‍රණය මෙම කූරේ තවරෙන්නේ නැත්නම් ඒ හොඳින් තැම්බී ඇත. දැන් අපි ඒ ලිපෙන් ඉවත් කරන කෑලි කපාගෙන බලමු. මේ 4 දිනකට පමණ ප්‍රමාණවත් වේ. අපි මේ කලමනා දෙකෙන් පිළියෙල කරගත්තද එහි රසයේ කිසිම අඩුවක් නැත. ඔබට මේ නිවසේදී පහසුවෙන් පිළියෙල කරගත හැකිය. ඔබත් අත්අදා බලන්න. ඔබත් මෙම වීඩියෝ එකට කැමති නම් like බටන් එක ප්‍රෙස් කර ඔබගේ වටිනා කමෙන්ට් එක යටින් සඳහන් කරන්න. මෙවැනිම පහසු අලුත් රසවත් වීඩියෝ එකක් සමගින් යලි අපි ඔබ හමුවන තෙක් අදට අපි ඔබෙන් සමුගන්නවා. ස්තුතියි.